එකලේකම් 21 කියනවා සාතන් ඊශ්‍රායෙල් වරුන්ට විරුද්ධව නැගිටින්ට ඔවුන් ගණන් කරන්නට දාවිත් පෙළඹුවේය. රයිට් ඒක සභාවද සතුරා පොළඹවමින් සිටිනවා සභාවට විරුද්ධ වෙන පිණිස. ඒ හින්දා අපි ප්‍රවේශම් වෙන්න ඕනි කාලයක ඔබයි මමයි සිටින්නේ. මම අපි මෙනෙහි කරන කාලේ කිව්ව වචනේ නැවතත් මම ඔබට මතක් කරේ. ඔහොත් අද දවසේ පණිවිඩය ඒ සියල්ලෙන් ජය ගන්න එකලේකම් 22 10 ඉඳලා 13 වෙනකන් අපි බලන්න යනවා. දේව වචනය රක්ෂා කිරීම. දේව වචනය රක්ෂා කිරීම. රයිට් මාතෘකාව දේව වචනය ආරක්ෂා කරන්න. කියවන්න බලන්න එකලේකම් 22 10 ඉඳලා 13 දක්වා. ඔහු මාගේ නාමයෙන් ගෘහයක් ගොඩනගනවා ඇත. ඔහු මට පුත්‍රයෙක් වන්නේය. මම ඔහුට පියෙක් වන්නෙමි. ඔහුගේ රාජ්‍ය සිංහාසනය ඊශ්‍රායෙල් කෙරෙහි සදාකාලික විස්තර කරන්නෙමි කීසේක. ඉතින් මාගේ පුත්‍රය නුඹ සඵල වී නුඹේ දෙවියන් ස්වාමීන් වහන්සේ නුඹ ගැන කී ලෙස උන්වහන්සේගේ ගෘහය ගොඩනගෙන පිණිස උන්වහන්සේ නුඹ සමග වනසේක්වා. එසේය නුඹ නුඹේ දෙවියන් ස්වාමීන් වහන්සේගේ ව්‍යවස්ථාව රක්ෂා කරන පිණිස නුඹට නොවනත් බුද්ධියක් දී ඊශ්‍රායෙල් ගැන බාරයක් නුඹට දෙනසේක්වා. ස්වාමීන් වහන්සේ මොසෙස්ලව ඊශ්‍රායෙල් අනකෙරෙව් කනත් හා මිනිසයන් පාත්වන්ට බලාගත්තොත් නුඹ සඵල වන්නේහිය. ශක්තිමත්ව සමීප සිටපන්න බය නොවෙන්න තැති නොගැනින්න. ආමෙන්. මෙතන කියනවා දැන් දාවීද් තමයි මේ දේව මාලිගාව හදන්න ඕනි කියලා තීරණය කරේ. දැන් මෙතන අපි පල්ලහැට බලනකොට අපි දකිනවා මේ දාවීද් ඇවිල්ලා දේව මාලිගාව හදන පිණිස බඩු එකතු කරා හැම දෙයක්ම කරා. හැබැයි දෙවියන් වහන්සේ කියනවා පාදිලිව දාවිත් උඹ ගෙදර මගේ ගෘහය ගොඩනගන්නේ නැහැ. උඹේ පුතා තමයි දේව ගෘහය ගොඩනගන්නේ. මේ පුතා තමයි දේව ගෘහය ගොඩනගන්නේ. මේකනේ කියන්නේ. එතකොට ඒ බලන්න දෙවියන් වහන්සේ දාවිත්ට කියනවා පුතාට කරන්න යන දේ. පුතාට කරන්න යන දේ. රයිට් මොකක්ද කියන්නේ? ඔහු මාගේ නාමයට ගෘහයක් ගොඩනගනවා ඇත. ඔහු මට පුත්‍රයෙක් වන්නේය. බලන්න අපි දෙවියන් වහන්සේ තුල යමක් කරන වෙලාවේදී දෙවියන් වහන්සේ කියනවා මගේ පුතේකට විතරයි මං වෙනුවෙන් වැඩක් කරන්න පුළුවන්. මේකනේ කියන්නේ කෙටියෙන්. මගේ දරුවා දැන් උදාහරණයක් ඔබගේ දරුවා කියන්නේ ඔබගේ දරුවා ඔබත් එක්ක යම් වැඩක් කරන්නේ පඩියකට නෙවෙයි. පඩියකට නෙවෙයි වැඩක් කරන්නේ. රයිට්? හොඳට තේරුම් ගන්න. දැන් දාවිත් කියනවා දේව දරුවෙකුට ඔව් මම දේව ගෘහය ගොඩනගනවා. හැබැයි තාත්තා කියනවා පුතේ උඹ නෙවෙයි කරන්නේ උඹේ පුතෙක් තමයි කරන්නේ. බෙම්ම ලේ වලින් බිහි වෙච්ච උඹේ දරුවෙක් තමයි ඒක කරන්නේ. උඹත් මට පුතෙක්. හැබැයි එයා ඊටත් වඩා මට වටින පුතෙක්. මේක නේද කියන්නේ? රයිට්? එහෙමනම් ඔබයි මමයි දෙවියන් වහන්සේ ඉදිරියේ කවුද? කවුද? අපි කියනවා ස්වාමීන් ඔබගේ වැඩකාරයෙක් කරන්න ඔබගේ සේවකයෙක් කරන්න. හොඳයි කිසි ප්‍රශ්නයක් නැහැ. වැඩකාරයා සහ සේවකයා වැඩේ ඉවර කරලා සේවය අවසන් කරලා මොකද වෙන්නේ? හවසට පඩියක් අරගෙන ගෙදර යනවා. එච්චරයි. හැබැයි තාත්තගේ පුතා වැඩ කරලා තාත්තත් එක්ක ගෙදර නවතිනවා. බලන්න වෙනස. ඒකින්ද ඔබ අද ඉඳලා යාඥා කරන්න ඕනි වැඩකාරයෙක් වෙන්නද? එහෙම නැත්නම් දරුකම උරුමයක් හැටියට ලබා ගන්නද? දරුකමේ උරුමය ලබා ගන්නද? කොහොමද ඕනි? ළමයි අහුම්කම් දෙන්න. වල උත්තරයක් දෙන්න බෑනේ. උත්තරයක් දුන්නොත් වැඩ කරන්න වෙනවනේ ගෙදර. රයිට්? සේනාවල දෙවියන් වහන්සේ කියනවා උඹ මට ගෙදර හදනවා තමයි. හැබැයි උඹ මගේ පුතා.
අද ඔබටයි මටයි ගලින් ගලට එකතු වෙන ගෙදරකට වඩා ආත්මෙන් ආත්මය එකතු කරන ගයක් හදන්න ස්වාමීන් වහන්සේ ඔබටයි මටයි පවරලා තිබෙනවා. ඔබයි මමයි ඒක කරනවද? අද ඔබයි මමයි දිහා බලලා ආත්මික ගල් එකතු වෙනවද ගැලවිලා යනවද? ආත්මික ගල් එකතු වෙනවද ගැලවිලා යනවද? මේක පොඩ්ඩක් ඔබ හිතන්න. සෙනෙවන්ත දේව දරුවනි, අද අපි කොතනදෝ තැනක වරද්දගෙන දැන් ගලින් ගලට එකතු කරලා දේව ගෘහයක් හදන්න එපා කියන එක නෙවෙයි. නැත්තම් ඕගලන්ගේ පාස්ටර් කිව්වනේ ඒකින්ද අපි පල්ලෙහා අපි දේව ගෘහයක් අපි හදන්න යනවා මිනිස්සු ආත්ම එකතු කරන්න. ඉතින් ඒ ගෘහය හදන්න ඕනේ නැහැ කියලා ඔබ තීරණය කරලා නෑ එහෙම නෙවෙයි. ඉස්සල්ලා ආත්මයට ආත්මය එකතු කරන පිණිස ආත්මික ගොඩනැගිල්ල අපි හදමු. ආත්මික ගොඩනැගිල්ල හදමු. අද අපිට ආත්මික ගොඩනැගිල්ල හදන්න බැරි වෙන පිණිස අද අපි ආත්මයට ආත්මයක් එකමුතු නැහැ. ඒ නිසා තමයි දේව වචනේ කියන්නේ ගීතාවලිය 133 කියන්නේ මොකද්ද? සහෝදරයන් සමග එකම වාසය කිරීම කොපමණ යහපත්ද? ඒක තමයි ආලේප තෛලය කියලා කියන්නේ. අද අපිට එකට එකතු වෙන්න පුළුවන්ද? එක්ක අරයා බල්ලා කියයි දැන් ඌ අපිට වඩා දැන් වැඩියෙන් පොඩ්ඩක් දිනු වෙලා ඉන්න ඌ හරි අහංකාරයි. අර ඌ අපිට වඩා හොඳ මොලයක් තියෙනවා ඌ දැන් කැම්පස් ගිහිල්ලා නැවිල. ඒකින්ද ඌ හරි අහංකාරයි. අපිට සතුරා දානවා එකිනෙකා පෙන්වන්න බැරි වෙන පිණිස, එක්සත් වෙන්න බැරි වෙන පිණිස, එක්සිත් වෙන්න බැරි වෙන පිණිස අපේ මනසවල් අවුල් කරමින් සිටිනවා. අපේ මනසවල් අවුල් කරමින් සිටිනවා. ඇත්තද බොරුද? මේ වචනය සජීවීව අසන්නා වූ සහ මෙතන ඉන්නා වූ ඔබ පොඩ්ඩක් හිතලා බලන්න ඔබට කියන දේ ඇත්තද බොරුද? ඔබට කියන දේ ඇත්තද බොරුද? අපි කතා කරනවා මල්ලි අයියා අක්කා අම්මා නැන්දා ඔක්කොම. හැබැයි හදවතින් මම ඒකයි කිව්වේ මම ඒක දේශනා කරනකොට කිව්වේ රට වෙනුවෙන් ඔබ බොරුවට යාඥා කරන්න එපා. පාස්ටර් පිස්සු ඇදගෙන ඉනවද? රට වෙනුවෙන් යාඥා කරන්න එපා. මාරයි. ඔබ එහෙම හිතයි. මං ඇත්ත කියන්නේ. මේ වචනය සජීවීව අහන්නා වූ සහ මෙතන ඉන්න ඔබයි මමයි රට වෙනුවෙන් යාඥා කරන්න එපා. ඇයි මං එහෙම කියන්නේ? ඔබටයි මටයි සභාවේ එකට වාඩි වෙලා එක්සිට් වෙන්න බැරි නම් රට වෙනස් වෙන්න යාඥා කරන්න එපා. මං ඒකයි කියන්නේ. නැත්නම් රට වෙනුවෙන් යාඥා කරන්න එපා කියන මතයක් නෙවෙයි එන්නේ. රයිට්? ඒ නිසා ඔබටයි මටයි එකඟ වෙන්න බැරි නම්, ඔබටයි මටයි සමගි වෙන්න බැරි නම්, ඔබටයි මටයි වංචාව අතහරින්න බැරි නම්, ඔබටයි මටයි බොරුව අතහරින්න බැරි නම් රටේ බොරුව, රටේ වංචාව, රටේ හොරකම නවත්තන්න කියලා යාඥා කරන්න ඕනිද? ඔබගේ මගේ දියුණුවක් නැත්නම් අපි රට දියුණු වෙන්න කියලා යාඥා කරන්න පුළුවන්ද? මේක මේ සඵලත්වයේ දේශනාව නෙවෙයි. ඔබයි මමයි සනසෙන්නේ නැතුව රට සනසෙන්න කියලා කොහොමද යාඥා කරන්නේ? පොඩ්ඩක් හිතන්න. අපි බොරුවට ඉපදිච්ච දවසේ ඉඳලා සභාවට එනවා ඇති. අපේ ළමයිනුත් දැන් සභාවට එනවා ඇති. ළමයින්ගේ ළමයිනුත් සභාවට එනවා ඇති. හැබැයි ඒ සභාව විවිධීමකුත් නැහැ. රටේ වෙනස, ගමේ වෙනසකුත් නැහැ, රටේ වෙනසකුත් නැහැ. ඇයි ඒකට හේතුව? අපි දෙවියන් වහන්සේගේ සැබෑ වූ දරුවෝ බවට පත් වෙලා නැහැ. දෙවියන් වහන්සේ දාවිද් බලලා කියනවා, දෙවියන් වහන්සේ දාවිද්ට ඉපදෙන්න ඉන්න දරුවා බලලා දිහා බලලා කියනවා මේ මගේ දරුවා. අද ඔබයි මායි දිහා බලලා මේ ජීවමාන යේසුස් වහන්සේ, මේ සේනාවල දෙවියන් වහන්සේ අද ඔබයි මමයි දිහා බලලා කියයිද මේ මගේ දරුවා කියලා?
මේ මගේ දරුවා කියලා කියයිද? ඔබගේ හෘද සාක්ෂිය රිංග ඔබ පොඩ්ඩක් ඔබ තට්ටුවක් දාලා බලන්න. ඔබට ඒ උත්තරේ දෙන්න පුළුවන්ද? ඔබට ඒ උත්තරේ දෙන්න පුළුවන්ද? ඔව්. ඔව්. මගේ තාත්තා සේනාවල දෙවියන් වහන්සේ. ඒ තාත්තා කියයි ඔව් මේ මගේ දරුවා කියලා. එහෙම බැඳීමක් තියනවාද? එහෙම බැඳීමක් තියනවාද? මේක ඔබ තමයි දන්නේ. හැබැයි මට පුළුවන් මගේ තාත්තත් එක්ක මම ගොඩාක් ලං වෙලා ඉන්නවා. ඒ තාත්තාගේ දරුවෙක් වගේ රඟපාගෙන මට ඉන්න පුළුවන්. හැබැයි හදවතින් මම සැබෑ වූ දේව දරුවෙක්ද? දෙවියන් වහන්සේ ඔබයි මායි දිහා බලලා කියයිද මේ මගේ දරුවා කියලා? මේ ප්‍රශ්නෙට උත්තරය ඔබ ළඟ තමයි තිබෙන්නේ. ඒ නිසා මෙතන කියනවා සේනාවල දෙවියන් වහන්සේ කියනවා එයා කියන්නේ මේක. මෙයා සලමෝන් මට පුතෙක් වෙනවා මම එයාට තාත්තා කෙනෙක් වෙනවා. බලන්න කොච්චර නියම බැඳීමක් ගැන මෙතන කතා කරන්නේ. මේ කියන්නේ සේනාවල දෙවියන් වහන්සේ. right? ඒක නිසා ඔබ පොඩ්ඩක් හිතන්න කොච්චර බැඳීමක්ද. බලන්න මම පියෙක් වෙනවා. ඒ විතරක් නෙවෙයි ස්ථිරත්වයක් එනවා. තාත්තා පුතයි අතර බැඳීමක් ස්ථිරත්වයක් ඇති වෙනවා. ඒ ස්ථිරත්වයත් එක්ක සනසිරම් ඔබ සඵල වෙන්න යනවා. ඔබ සඵල වෙන්න යනවා. ඔබ ආශිර්වාද ලබන්න යනවා. ආත්මික ආර්ථික ශාරීරික සියල්ලෙන් ආශිර්වාද ලබන්න යනවා. මේකනේ කියන්නේ. ආත්මික ශාරීරික ලෞකික මේ සියල්ලෙන් ආශිර්වාද ලබන්න යනවා. මේක කියන්නේ තාත්තම තමයි. 1 සාමුවෙල් 16:18 කියනවා. බලන්න මේක දැන් මෙතනට එනකොට මේ තාත්තා පෙර සූදානම ගැන අපිට නැවතත් කියනවා. 1 සාමුවෙල් 16:18. 1 සාමුවෙල් එවිට වැඩකාරයන්ගෙන් එක්කෙනෙක් උත්තර දෙමින් ගායනා කරන්නට දන්නා වූ බෙත්ලෙහෙමීය යෙස්සේගේ පුත්‍ර වූ යෙස්සේගේ පුත්‍රයෙකු දුටිමි. ඔහු බලවත් වික්‍රමාන්විත පුරුෂයෙක්ව යුද්ධකාරයෙක්ව කතාවෙහි දක්ෂ වූ රූප සම්පන්න වූ කෙනෙක්ව සිටී. මේ කාගෙනද කියන්නේ? දාවීද් තෝරගත්ත විදිය ගැන කතා කරන්නේ. right? යා දෙවියන් වහන්සේ හරි පුදුමයි. ඒ තෝරා ගැනීම නේද? ඒ තෝරා ගැනීමෙන් පස්සේ යා කියනවා උඹ තෝරගත්ත වගේ උඹේ පුතා තමයි. මම ඊශ්‍රායල් ජාතිය බේරගන්න උඹව තෝරගත්තා. ඒ විතරක් නෙවෙයි දැන් උඹේ පුතා උඹේ සෙනග නමස්කාර කරනට පිණිස එකතු වෙන දේව ගෘහය ගොඩනගනවා. එහෙනම් කවුද තෝරගත්තේ? ඔබවයි මාවයි. මට ඒකයි කියන්න උවමනාව තියෙන්නේ. ස්වාමීන් වහන්සේ පෙර සැලස්මක් තිබෙන නිසා තමයි ඔබවයි මාවයි තෝරගෙන තිබෙන්නේ. දේව ගෘහය ගොඩනගන්න. මොන ගෘහයද? ගලින් ගල එකතු වෙන ගෘහය විතරක් නෙවෙයි ආත්මයෙන් ආත්මය එකට එකතු වෙලා ගොඩනගෙන ආත්මික ගෘහය ගොඩනගන්න සේනාවල දෙවියන් වහන්සේ ඔබවයි මාවයි කැඳවා තිබෙනවා. හලෙලුයා. පෙර සූදානම. ඔබයි මමයි නිකන් ගැලෙන්නේ නැහැ. නිකන් නෙවෙයි. එයා අපි කෙරෙහි කැඳවන වෙලාවේදී එයා අපේ අනාගතය දැක්ක. අනාගත සැලැස්ම දැක්කා. හැබැයි අනාගත සැලැස්ම ඉෂ්ට වෙන්න නම් මෙන්න 12 වෙනි පදේ වෙනකොට කියනවා ඒ අනාගත සැලැස්ම ඉෂ්ට වෙන්න නම් මොකද්ද කියන්නේ? මොකද්ද කියන්නේ? ස්වාමින්ගේ ව්‍යවස්ථාව රක්ෂා කරන පිණිස. එහෙමනම් මේ දෙවියන් වහන්සේගේ ගෘහය ගොඩනගන්න නම් ආත්මික ගෘහය ගොඩනගන්න නම් ආත්මයට ආත්මය එකතු කරන්න ඕනි නම් මොකද්ද ඔබයි මයි තුල ඉස්සලම සිද්ධ වෙන්න ඕනේ? ව්‍යවස්ථාව කියන්නේ මොකද්ද? දේව වචනය අපි රක්ෂා කරන්න අවශ්‍යයි. ඒ දේව වචනය රක්ෂා කරන්න පැහැදිලිව කියනවා නුවණත් බුද්ධියත් ඉල්ලන්න. අද අපි හාස්කම් කරන්නනේ ආස. අද අපි හාස්කම් කරන්නයි ආස.
හාස්කම් කරන්න ස්වාමිනී බලය දෙන්න බලය දෙන්න බලය දෙන්න සුදාත්මා ආලේපය දෙන්න ඔක්කොම කියනවා. හැබැයි වචනය තුල ස්ථිර වෙන්න අද ඔබයි මම යාඥා කරනවාද? වචනේ හරිද දැනගන්න. හරිද දකින්න සා දැනගන්න. අපි ඥානෙ ඉල්ලනවාද? නුවණ ඉල්ලනවාද? බුද්ධිය ඉල්ලනවාද? පොඩ්ඩක් ඔබ හිතන්න. අද අපි වචනය තුල ස්ථිරයි නම් දේව දරුකමේ උරුමය නම් වචනය අපිට දීලා තිනවා කියලා අපි එක සැරයක් මම දේශනා කරා. දේව වචනය අපිට දීලා තිනවා. දරුවෙක් නම් දරුවට උරුමයක් හැටියට වචනේ දීලා තියෙනවා. විවස්ථාව අපිට දීලා තියෙනවා. විවස්ථාව අපිට දීලා තිද්දිත් ඒ වචනේ තුල අපි ස්ථිර වෙනවද? වචනේ තුල ස්ථිර වෙනවද? වචනේ තුල ජීවත් වෙනවද? පොඩක් ඔබ හිතන්න. හේ මොකද? වචනේ තුල ස්ථිර වෙනවද? වචනේ තුල ස්ථිර වෙනවද? වචනේ අපි ආරක්ෂා කරනවද? වචන ආරක්ෂා කරනවා වචන තුල ජීවත් වෙනවා කියන එක. right? අපි රිසියාව, ක්‍රෝධය, වෛරය, තිත්තකම් මිහිරිදිය නික්මෙන්න ඕනි එකේ තිත්තදිය නික්මෙනවා මේකෙන්. මේ ඔක්කොම කරද්දී අපි කොහෙද වචනේ තුල ඉන්නේ? වචනේ තුල ඉන්නවනම් අපිට එක්සිට් වෙන්න බැරිද? වචනේ මොකද්ද කියන්නේ? වෛර කරන අයට ප්‍රේම කරන්න. ශාප කරන අයට ආශිර්වාද කරන්න. ඉතින් අපි යෝධි කරනවද සභාව ඇතුලේ? මං ඔන්න ඔය නිසා තමයි රට වෙනුවෙන් යාඥා කරන්න එපා. අපිට එක්සිට් වෙන්න බැරි නම්, අපිට සමාව දෙන්න බැරි නම්, අපිට එකිනෙකාව තේරුම් ගන්න බැරි නම් අපි වචනේ තුල ඉන්නවද? වචනේ තුල ඉන්නවද? වචනේ තුල ඉන්නවද? වචනේ තුල ඉන්නවද? පොඩ්ඩක් ඔබ හිතන්න. පොඩ්ඩක් ඔබ හිතන්න. ඔබ වචනේ තුල ඉන්නවද? තම මම වචනේ තුල ඉන්නවද කියලා මම මගෙන් අහගන්න ඕනේ. මම ඒකයි කිව්වේ ඌරෝ 1000කට වඩා සිංහ පැට්ටු 10ක් හොඳයි. right? ඒ කියන්නේ සභාවේ නිකන් නමට ඉන්න 1000කට වඩා සැබවින්ම වෙනස් වෙච්ච ආත්මික දරුවෝ 10ක් හොඳයි මුළු ගමම වෙනස් කරන්න, මුළු ලෝකෙම වෙනස් කරන්න. එදා යේසුස් වහන්සේත් එක්ක 12 දෙනා හිටි 12 දෙනානුත් එක්කෙනෙක් අයින් වුණා. 11 දෙනායි. ඒ 11 දෙනා නිසා තමයි මුළු ලෝකෙම වෙනස් කරන්න පුළුවන් වුණේ. ඇයි? ඔවුන් එක්සත් වුණා, එක්සෙත් වුණා. ඔවුන්ට ප්‍රශ්න ආවා, ගැටලු ආවා, තුවාල වුණා, රිදීම් වුණා. ඔත් ඒවා හදාගෙන එකිනෙකාට සමාව දීගෙන එකිනෙකත් එක්ක බැඳිලා මේ ගමන ගියා. බලන්න ඉතිහාසය බලන්න, බයිබලේ බලන්න. ඒක කාලෙදි පාවුල්ට තිමෝතිව පෙන්වන්න බෑ. හැබැයි ඔවුන් ඒක හදාගත්තා. අන්තිමට පාවුල්ට තිමෝති නැතුවම බැරි වුණා. මේ විදිහට තිබුණා. නමුත් ඔවුන් ඒක හදාගන්න අපිටත් වරදි, අපි වරද්ද ගනි. හැබැයි ඇයි වචනේ තුල ඉන්නවනම් අපිට වැරදි හදාගන්න බැරි? මං අහන ප්‍රශ්නේ වචනේ තුල ඉන්නවනම් ඇයි අපිට මේ වචනේ තුල අපිට මේ වැරදි හදාගන්න බැරි? නමුත් මූණට කියනවා සමාව ගන්න කිව්වම දැන් හදිස්සියේ මම මතකයි අපි එකසරක් අපි එකිනෙකාට ළඟට ගිහලා සමාව ගමු කියලා අපි කාලයක් වෙන් කරා සභාවේ. නියමටව තිබුණා අම්මච්චි අඬලා දොඩලා ඔක්කොම කළා සමාව ගත්ත එකිනෙකාව බදාගත්තා. අනේ ඊළඟසේ ඒ ගිහිල්ලා ඊළඟ සතියේ උඩ ආය 6:30 වගේ මූණ. 6 වගේ මූණවල. සතියයි දවස් 7යි දවස් 7ක්වත් ඒ සමාව ගැනීම සමාව දීම තුල අවංකත්වයේ රැකගන්න බැරි වුණා. ඇත්තද බොරුද? ඇත්තද බොරුද? ඉතින් අපි රට වෙනුවෙන් යාත්‍රා කළා වැඩක් තියෙයිද? අපි ඉස්සලා වචනේ තුල ස්ථිර වෙමු. අපි වචනේ පිළිපදිමු. වචනේ තුල ගොඩ නැගෙමු. අපිට වරදි. අපි වරද්ද ගනි. හැබැයි තාත්තා තුල ඒ වැරදි හදාගෙන අපි යන් ඉස්සරහට. හලෙලුයා. හලෙලුයා. සේනාවල දෙවියන් වහන්සේ හරි පුදුමයි. ඉතින් ඒ සේනාවල දෙවියන් වහන්සේට අපි ඉඩ දෙමු. එක රාජාවලිය 3:9. එක රාජාවලිය 3:9. සෙනෙහවන්ත දේව දරුවනි අපි එනම් කොතනදෝ තැනක වරද්දගෙන නේද? කියවන්න ගත්ත කෙනෙක් කියවන්න ඉක්මනට. එසේ
යහපත හා නපුර දැනගන්නට පුළුවන් වන ලෙස නුවණැති සිතක් ඔබගේ මේ කරුවාට දුන බලන්න දැන් මෙතන කියනවා මේ සලමෝන් ඇවිල්ලා යාඥා කරනකොට එයා ඉල්ලුවේ මොකද්ද? මේ සෙනග විනිශ්චය කරන්න මට නුවණැති සිතක් දෙන්න. මට ප්‍රඥාව දෙන්න. දැන් අපිත් ඇවිල්ලා ලෞකික දේ කරන්න ඥානය ප්‍රඥාව ඔක්කොම ඉල්ලනවා. හැබැයි ආත්මික දේට අපි ඉල්ලනවද? බලන්න දැන් මේ ආත්මික දේට ඉල්ලපු නැති නිසානේ සලමෝන්ගේ ජීවිතේ පැටුනේ. මේකත් හොඳම දේ නේද? මෙයා ඉල්ලුවේ හොඳම දේ. ඥානෙ ඉල්ලුවා. හැබැයි එයා ඉල්ලුවාද දේව ප්‍රඥාව දේව වචනය තුල ස්ථිර වෙලා ගමන් කරන්න නුවණ බුද්ධිය ඕනි කියලා ඉල්ලුවාද? මම නම් දකින්න එතන එහෙම නැහැ. මම දන්නේ මේක හේබ්‍රු භාෂාවෙන් කොහොම තියෙනවද කියලා මම දන්නේ නැහැ. හැබැයි සිංහල භාෂාවේ තියෙන විදිහට එයා ඉල්ලන්නේ මේ සෙනග විනිශ්චය කරන්න මට නුවණ දෙන්න. මේ සෙනගට අසාධාරණයක් වෙන්න හොඳ නැහැ. මේ සෙනගට හැම වෙලේම සාධාරණය කරන්න මට නුවණ දෙන්න. හැබැයි දේව වචනේ කියන්නේ මොකද්ද? දේව වචනය තුල පවතින පිණිස නුවණ සහ බුද්ධිය දෙන්න. දේව වචනය තුල පවතින පිණිස නුවණ හා බුද්ධිය දෙන්න. සෙනෙහවන්ත දේව දරුවනි, අද අපි දෙවියන් වහන්සේගෙන් ඉල්ලමුද දේව වචනය තුල ජීවත් වෙන්න, ඒ ඉගෙන ගන්න, ඒ තුල පවතින්න මට නුවණ බුද්ධිය දෙන්න කියලා අපි ඉල්ලමුද? දැන් දේව වචනය ආරක්ෂා කරන්න, දේව වචනය රැක ගන්න, දේව වචන තුල ජීවත් වෙන්න මට නුවණ සහ බුද්ධිය දෙන්න කියලා අපි ඉල්ලමුද? මේක ඔබගේ අතේ තියෙන්නේ. මේක ඔබගේ අතේ තියෙන්නේ. සෙනෙහවන්ත දේව දරුවනි, ඔබ දැන් වෙනස් වෙන්න ආසද? වෙනස් වෙන්න කැමතිද? වචනේ අපි තුල පවතිනවා නම් අපි ජීවිත වෙනස් වෙනවා. ජීවිත පරිවර්තනයක් වෙනවා. ජීවිතයේ අභ්‍යන්තරේ හාස්කම සිදු වෙනවා. අද ඒ වචනය තුල අපි නැති නිසා තමයි අපේ ජීවිතයේ අභ්‍යන්තර හාස්කම නැත්තේ. අභ්‍යන්තර හාස්කම වුණා කියන්නේ අපේ හිතේ ඊර්ෂ්‍යාව තියෙන්න බෑනේ, වෛරය තියෙන්න බෑනේ, සිත්තකම තියෙන්න බෑනේ. නේද? පුළුවන්ද? පුළුවන්ද? දැන් ඔබ තීරණය කරන්න. එහෙමනම් කියනවා දෙවියන් වහන්සේ තුල මේකේ පල්ලහැට එනකොට කියනවා විවස්ථාව ආරක්ෂා කරන්න මට නුවණ බුද්ධිය දී ඊශ්‍රායල් ගැන බාරයක් මට නුඹට දෙන දසේක්වා. එහෙනම් ඊශ්‍රායල් ගැන බාරයක් කියන්නේ මොකද්ද? ඊශ්‍රායල් ගැන වගකීමක්. ඊශ්‍රායල්ව බලා ගන්න. එහෙමනම් නූතන ඊශ්‍රායලිතයෝ ඔබයි මමයි. එහෙනම් ඔබයි මමයි සබාව බලා ගන්න අවශ්‍යයි. දේව වචන තුල අපි ස්ථිර වෙනවයි කියන්නේ, දේව වචන තුල අපි පවතිනවයි කියලා කියන්නේ ඔබ සබාව බලා ගනි. අද අපි සබාව බලා ගන්නවද? මම ඒක ගලට ගාලා එකතු වෙන්නේ නැහැ. ගලට ගාලා කැඩිලා අයින් විනාශ වෙලා යනවා. එහෙම වෙන්න බෑ අද ඉඳලා. අද ඉඳලා මේ මොහොතේ ඉඳලා එහෙම වෙන්න බෑ. සබාවට එකතු වෙන ආත්මික ගල ස්ථිර වෙන්න ඕනේ. දැන් ගලට ගල එකට එකතු වුණොත් ඒ ගල ගලවන්න පුළුවන් කාටද? පිටස්තර කෙනෙක් ආවොත් මේ ගල ගලවන්න පුළුවන්. මේ මං හදිස්සි වෙලාවෙ බිල්ඩිම කැඩුවා මේ චර්ච් එක ලොක් කරන්න ඕනේ කියලා. ඒක ලස්සනට තිබ්බ හොඳට තිනකොට. මම මොකද කරේ? දඩවර ගාලා කැඩුවා. බලන්න දැන් කැඩුවට ඒ කවුරු කෙනෙක් කඩන්න ඕනේ. කැඩුවට පස්සේ ගලට ගල එකතු වෙච්ච බිත්තිය කඩන්න පුළුවන් උනේ. එහෙනම් ආත්මික මනුෂ්‍ය ආත්මයට ආත්ම එකතු වෙලා හදන බිල්ඩින් එක කඩන්න පුළුවන් පිටස්තර කෙනෙකුට. පිටස්තර කෙනෙකුට. ඒ කියන්නේ වචනේ නැති කෙනා, වචනේ තුල නැති කෙනා තමයි ඒ ගෘහය කඩන්නේ. පැහැදිලිද මං කියන්නේ? වචනේ තුල නැති කෙනා තමයි ආත්මික ගෘහය කඩන්නේ. ඉතින් බලා ගන්න උවමනාවක් නැහැ නේ. ගලට හෙන ගහලා ගියත් කමක් නැහැ. ගලට මොන බාහිර බලවේගයක් ඇවිල්ලා හරි කවන්න, හුලඟක් ඇවිල්ලා හරි කරන, වැස්සක් කරේ කරන එක ගල හොදගෙන ගියදී. හොදගෙන ගිහලා ගල කැඩිලා ගියදී. ගල විනාශ වෙදී. ඒ කියන්නේ අයි බලන්නේ නේ. දැන් ඕගලන් ගෙදර බිත්තියේ ළමයා හිලක් කාරනවා. ඒ හිල එන්න එන්න ලොකු වෙනවා. ඕගලන් මොකද කරන්නේ?
කොහෙන් හරි කවුරු හරි සිමෙන්ති චුට්ටකින් ඉල්ලගෙන ආවිලා හරි කඩෙන් සිමෙන්ති පොඩ්ඩක් 500ක් හරි 250ක් හරි ගෙනලා ඒ හිල වහනවනේ. ඒ ඇයි? ඔබ ඒ ගෙදර ඒ බිත්තිය ආයේ හිල ලොකු වෙන්න හොඳ නැහැ. ඒකෙන් ලොකු නැත්නම් හිල එහා පැත්තට මතුනොත් සත්තු වෙයි. ඒකින්ද ආරක්ෂා කරන්න ඕන නිසා නැත්නම් ඒ බිත්තිය රැක ගන්න ඕන නිසා ඒ බිත්තියට රැකවරණයක් දෙනවා. හැබැයි ආත්මික ගෙදර රැක ගන්න ඔබ ඇයි මහන්සි වෙන්නේ නැත්තේ? ආත්මික ගෙදර හදන්න ඇයි ඔබ මහන්සි වෙන්නේ නැත්තේ? ඇයි මහන්සි වෙන්නේ නැත්තේ? ඇයි මහන්සි වෙන්නේ නැත්තේ? එහෙනම් අපි වචනය තුල ස්ථිර වෙන කෙනාට වචනය තුල පවතින කෙනාට කියනවා මොකද්ද කියන්නේ? සභාව රැකගන්න ඔබට වගකීමක් දෙනවා. කවුරු එක්කෙනෙක් බැලුවද මේ වීඩියෝ එක සද්ද දෙනවද නැද්ද කියලා? රයිට්. එහෙමනම් ශනේවන්ත දේව දරුවනි මොකද ගිය සැරේ හොඳ පණිවිඩයේ මුල් විනාඩි 21ක් අපේ දරුවන්ට අහන්න බැරුණා. වුන් කතා කරලා කිව්වා පාස්ටර් විනාඩි 21ක් අපිට අහන්න බැරි වුණායි කියලා. ඒකයි මම නැවත බලන්න කිව්වේ. ශනේවන්ත දේව දරුවනි අද ඔබ ඉන්නේ කොතනද? ඔබ වෙනස් වෙන්න ආසද? ඔබ නැත්තම් තවමත් යක්ෂයා ඔබගේ හිත දැඩි කරලා නෑ යක්ෂයාගේ උඹ වෙනස් වෙන්න ඕනේ නෑ. අරයා තමයි වෙනස් වෙන්න ඕනේ. අරකි තමයි වෙනස් වෙන්න ඕනේ. මේකි තමයි වෙනස් වෙන්න ඕනේ. මේක තමයි වෙනස් වෙන්න ඕනේ. ඒක තමයි වෙනස් වෙන්න ඕනේ කියලා සතුරා බෝලේ පෙරලයි එහෙට මෙහෙට. හැබැයි ඔබ වෙනස් වෙන්න ලෑස්තිද? නැත්නම් මං අහන්නේ මම වෙනස් වෙන්න ලෑස්තිද? මම වෙනස් වෙන්න ලෑස්තිද? මේක ඔබගේ අතේ තියෙන්නේ. ඔබ තීරණයක් ගන්න. නැවතත් කියනවා ස්වාමීන් වහන්සේ මෝසෙස් තවා ඊශ්‍රායල්ට අණ කෙරෙව් පනත්තා විනිශ්චයන් පවත්වන්නට බලා ගත්තොත් නුඹ සඵලවන්නේ. ඊට පස්සේ මොකක්ද කියන්නේ? දෙවියන් වහන්සේ අපට දුන්න මේ ව්‍යවස්ථාව එදා මෝසෙස්ගේ ව්‍යවස්ථාව විතර අද අලුත් කිවිසුම සහ පරණ කිවිසුම කියන ව්‍යවස්ථා දෙකම අපි ළඟ තියෙනවා. මේ ව්‍යවස්ථාව රකින්න කෙනාට තමයි ආත්මික ආර්ථික සියලු සඵලත්වය ලැබෙන්නේ. ඒකනේ මෙතන කියන්නේ. මෝසෙස්ගේ ව්‍යවස්ථාව ආරක්ෂා කරන කෙනාට සඵලත්වය එනවා. සඵලත්වය එනවා. අද වචනය තුල ඉන්නවා නම් අපිට සඵලත්වයේ දේශනාවල් අහලා මේක තමයි ස්වර්ගය කියන තැනට එන්න ඕනේ. අපිට දෙවියන් වහන්සේ වෙන් කරලා තියෙන මේ භූමික සියලු අවශ්‍යතාවය සපයන සේනාවල දෙවියන් වහන්සේ බව නැවතත් ප්‍රකාශ කරනවා. හලෙලූයා. හැබැයි වචනය තුල අපි ස්ථිර වෙන්න අවශ්‍යයි. වචනය තුල අපි ජීවත් වෙන්න අවශ්‍යයි. එක රාජාවලිය 2:3 සහ ද්විතීය කතාවේ 31:6ට අපි පෙරලා ගන්න යනවා. අපි ඉස්සලා කියවමු එක රාජාවලිය 2:3. නුඹ කරන සියල්ලේදීද නුඹ යන සෑම තැන්වලදීද නුඹට ශුභ සිද්ධ වෙන පිණිසත් ස්වාමීන් වහන්සේ මට කතා කොට නුඹේ පුත්‍රයා තමුන්ගේ මුළු සිතින්ද මුළු ආත්මයෙන්ද මායින්ගේ සැබෑකමින් හැසිරෙන හැටියට තමුන්ගේ මාර්ගය බලා ගන්න ඕනම් ඊශ්‍රායල් සිංහාසනයේ පිටිහිඳීමට ආමෙන්. මොකද්ද කියන්නේ මෙතන කියන්නේ මොකද්ද? උඹ අවංකව මේ ගමන යනවා නම් මුළු සිතින් මුළු ආත්මයෙන් මුළු ශක්තියෙන් උඹේ දෙව් ස්වාමීන් වහන්සේව සොයන ව්‍යවස්ථාවට අවංක වෙනවා නම් දාවිත් කියනවා උඹේ සිංහාසනය කවදාකවත් නැති වෙන්න යන්නේ නැහැ. හැබැයි මොකද උනේ? සලමෝන් ඒක කරාද? නෑ ටිකක් කල් යනකොට දෙවියන් වහන්සේ අමතක කරලා ඔවුට ඕනි මාර්ගයේ ගමන් කරා. ඒකත් මතක තියාගන්න. වැරදුනේ හේතුව අද අපිට වැරදිලා තින්නේ මොකටද? අද නූතන ඊශ්‍රායල් තුනාව ඔබටයි මටයි වැරදිලා තින්නේ මොකටද? අද අපි දෙවියන්ගෙන් ඈත් වෙලා අපි කරන දේ මුළු හිතින් නෙවෙයි කරන්නේ. පාස්ටර් කියන නිසා එතනම් පාස්ටර් බණි පාස්ටර් දොස් යක්ෂයත් ඒක දාලා තිනවා. මොන හරි අවවාදයක් දුන්නත් පාස්ටර් බයිනවනේ. පාස්ටර් සතුටු කරන්න සභාවට එන්න එපා. සේනාවල දෙවියන් වහන්සේ තුළ ඔබ වෙනසක් ඇති කරගෙන ස්වර්ගයේ උරුමය ලබා ගන්න ඔබ සභාවට එන්න. ශනේවන්ත දේව දරුවනි මොකද්ද කියන්නේ? මුළු ආත්මයෙන් මුළු බුද්ධියෙන් මුළු ශක්තියෙන් ස්වර්ණසේකට ප්‍රේම කරන්න, ව්‍යවස්ථාව හොයන්න, ව්‍යවස්ථාවට අවංක වෙන්න. මේක නේද කියන්නේ? එතකොට ඔබ සඵලවන්නේ. එතකොට ඔබට දීපු දේවල් ආයෙ නැති වෙන්නේ නැහැ.
ඒකනේ කියන්නේ. දාවිටියට නේන උඹට සිංහාසනෙ දුන්නා ඒක උඹට නැති වෙන්නේ නැහැ. උඹ හරියට වචනේ තුල හිටියොත්. උඹගේ දරුවොත් වචනේ තුල හරියට හිටියොත් උඹට වෙච්ච පොරොන්දුව දරුවන්ටත් බලපානවා, දරුවන්ගේ දරුවන්ටත් බලපානවා. මේකනේ තවත් කෙටියෙන් කියන්නේ. හැබැයි අද ඔබ පොරොන්දුව ලබාගෙන තිබෙනවද පොරොන්දුව අල්ලගෙන ඉන්නවද? පොරොන්දුව ලබාගෙන ඉන්නවද පොරොන්දුව අල්ලගෙන ඉන්නවද? මේ දෙක වෙන්න අවශ්‍යයි. ද්විතීය කතාවේ 31:6. කිව්වා පෙරලා ගන්න කියලා. ශක්තිමත්ව ධෛර්යවන්තව සිටපල්ලා. ශක්තිමත් වෙන්න, ධෛර්යමත් වෙන්න. ඔවුන් ගැන බය නොවෙලා. විරුද්ධකාරයා ගැන බය වෙන්න එපා. තැති නොගනිලා. තැති ගන්න එපා. මක්නිසාද නුඹේ දෙවියන් ස්වාමීන් වහන්සේම නුඹ සමග යනසේක. ආමෙන් නැති. එහෙනම් මොකද කියන්නේ? ඔබ බය වෙන්න එපා. ඔබ කැළඹෙන්න එපා. මේක ඊටමත් වැදගත්. අද අපිට වෙලා තින්නේ අපි සමහර යේසුස් වහන්සේ මෙච්චර ජීවමානව අපිත් එක්ක ඉඳලා කොරෝනා වලට බයයි. ආර්ථිකය වැටෙයි කියලා බයයි. පොර නැහැ කියලා වගාව අවුල් වෙයි කියලා බයයි. ඇත්තද බොරුද? ඇත්තද බොරුද? මේ සේනාවල දෙවියන් වහන්සේ කියනවා උඹෙත් එක්ක මම යන තැන් වලට උඹෙත් එක්ක මම යනවා. උඹව ආශිර්වාද කරනවා. උඹව බලා ගන්න දෙවියන් වහන්සේ මමයි. ඒ දෙවියන් වහන්සේ කියනවා මම උඹෙත් එක්ක එනවා. එහෙනම් ඒ දෙවියන් වහන්සේ මගෙත් එක්ක ගමනේ එනවා නම් මම මොකටද බය වෙන්න ඕනේ? ඔබ මොකටද බය වෙන්න ඕනේ? ඒකින්ද අධෛර්යමත් වෙන්න එපා, කලකිරෙන්න එපා. ශක්තිමත් වෙන්න, ධෛර්යමත් වෙන්න. අද ඕගලන් ඇවිල්ලා මේ අවුරුදු දෙක ආපස්සට හැරිලා බලන්නකො. අවුරුදු දෙක ආපස්සට හැරිලා බලන්න. දෙවියන් වහන්සේ ඕගලන්ව ජීවත් කරවලා නැද්ද? ඕගලන් හොඳට හම්බ කරපු කාලෙට වඩා හොඳට කාලා බීලා නැද්ද? මම නම් දන්නේ අපේ ගෙදර නම් හම්බ කරපු කාලෙට වඩා මේ පහුගිය කාලේ 3 වේලම රස්නෙන් බත් කනවා. ඊට අමතරවත් මොන හරි කනවා. මොකද හම්බ කරන කාලේ නෝනත් උදේ ගෙදර ගියාම මාත් උදේ ගෙදර ගියාම උදේ උයන එක තමයි ආය රැටත් කන්නේ. ඇයි දවල්ට කන්න කෙනෙක් නැහැ. ඉතින් හැබැයි මේ කාලය තුල 3 වේල රස්නෙන් කෑවා වෙන වෙන කරිත් එක්ක. රයිට් මේක තමයි ඇත්ත. රයිට් මම හිතන්නේ ගොඩක් ගෙවල් වල එහෙම තමයි. ඒකට හේතුව නැත්තම් උදේ උයන කරිය තමයි දවල් හිටියොත් දවල්ටත් කන්නේ ඒකම තමයි රැටත් කන්නේ. ඇයි ඔක්කොම බිසි. රයිට් හැබැයි මේ කාලේ උදේට පරිප්පු වුණා නම් දවල්ට මස් ඉවුණා නම් රැට බිත්තර. මොන හරි දෙයක් වෙනස් වෙලා. ඇත්තද බොරුද? ඉතින් මේ දෙවියන් වහන්සේ ඔබ මාව බලාගෙන නැද්ද? බලාගෙන නැද්ද? ඛණ්ඩ දීලා නැද්ද? ඉතින් මීට වඩා තවත් මොනවද සෙනෙහවන්ත දේව දරුවනි. ඒ නිසා තමයි නැවතත් කියන්නේ ශක්තිමත් සවිව සිටපන්න, බය නොවන්න, තැති නොගනින්න මෙන්න කියලා මෙතනින් දිගටම කියනවා. ඒ කියන්නේ නැවතත් ශක්තිමත් වෙන්න කියන්නේ අපිට ඔන්න ඊළඟ පොයින්ට් එක හොඳටම අහුම්කම් දෙන්න. දැන් අපි දෙවියන් වහන්සේගේ වචනේ තුල ඉන්නවා. අපි සඵලත්වයට එනවා. එතකොට අපි සඵලත්වයට ආවම අපි දෙවියන් වහන්සේ අමතක වෙලා යනවා. ඒ නිසා තමයි නැවතත් කියන්නේ ශක්තිමත් වෙන්න, ධෛර්යමත් වෙන්න, තැති ගන්න එපා. අපි දෙවියන් වහන්සේ අපිට ආශිර්වාද කරමු. ඒ ආශිර්වාදේ නැති වෙයිද? එම් බයක් ඇවිල්ලා නැද්ද කාට හරි? අපිට කිසිම දෙයක් නැති කාලේ දෙවියන් වහන්සේ දෙයි කියලා බලාගෙන ඉන්නවා. ඒක හරි. හැබැයි දැන් යම් දෙයක් ලැබුණාට පස්සේ මොකද්ද වෙන්නේ? යම් දෙයක් ලැබුණාට පස්සේ මොකද්ද වෙන්නේ? අපි ඒක රැකගන්න උත්සාහ කරනවා දෙවියන් වහන්සේට කාලය දෙන්නේ නැහැ. පැහැදිලිද මං කියන දේ? ඒ නිසා තමයි කියන්නේ නැවතත් කියන්නේ උඹට ලැබිච්ච දේ නැති වෙයි කියලා උඹ බය වෙන්න එපා, තැති ගන්න එපා. මම උඹෙත් එක්ක ඉන්නවා. එහෙමනම් දෙවියන් වහන්සේ දුන්න දේ රැක ගන්න පිණිස අපි ස්වාමීන් වහන්සේගේ වචනය තුළ අපි ස්ථිර වෙමු. ස්වාමීන් වහන්සේලා අපි ගොඩ නැගෙමු. අපි වචනය ආරක්ෂා කරන ආත්මික දරුවෝ බවට පත් වෙමු. වැඩකාරයෙක් වෙන්න එපා. සේවකයෙක් වෙන්න එපා. අපි ආත්මික දරුවෝ වෙලා තාත්තගේ කෙතේ වැඩකාරයෝ වෙමු. තාත්තගේ කෙතේ පුතා වැඩකාරයෙක් උනායි කියලා උරුමේ නැති වෙන්නේ නෑනේ. එහෙනම් අද දවසේ අපිට වෙන්න ඕනි දේ තාත්තගේ
එතකොට තාත්තගේ දරුවෙක් නියම දරුවෙක් බවට පත් වෙලා ඒ තාත්තගේ කෙතේ වැඩ කරුමු එච්චරයි. වැඩ කරනකොට තාත්තා අපිට සියල්ල සපයන. හලෙලුයා. අපි නැගිටිමුද? ඔබ අද දේව වචනේ රැක ගන්නවායි කියලා ඔබ තීරණයකට එනවද? මේක ඔබගේ අතේ තියෙනවා. මං වචනය තුල වෙනස් වෙනවා. වචනේ හාස්කම මා තුල වෙන්න ඕනි කියලා ඔබ තීරණය ගන්නවද? ස්නේහවන්ත දේව දරුවනි. වචනේ අපි තුල නැති නිසා තමයි යක්ෂයා සූක්ෂමව රිංගලා ඔබවයි මාවයි තාත්තගෙන් ඈත් කරවන්නේ. අපි වචනය තුල නුවණ සහ ප්‍රඥාව වචනේ දැනගන්න ඕනි කියලා අපි ඉල්ලමු. ඔබ කියතේ ඔබ ඉල්ලන්න. ස්වාමී මේ සත්‍යතාවයේ වචනය හරියට දැනගෙන ඒ තුල ස්ථීර වෙන්න, ඒ තුල ගමන් කරන්න මට නුවණ සහ ප්‍රඥාව දෙන්න. බුද්ධිය දෙන්න කියලා ඔබ කියන්නේ. ඔබ කියන්නේ. ඔබ අවංකව අද භාර්යාව වෙනවා නම්, අද අවංකව ඔබ පූජාවක් වෙනවා නම් ඒ සේනාවල දෙවියන් වහන්සේ ඔබ වෙනස් කරන්න ලෑස්ති. කවුරුත් වටපිට බලන්න එපා. දැන් ඔබගේ වෙලාව. ඔබගේ අවස්ථාව. ඔබ පස්තේල වෙන වෙලාව. ඔබ නිදහස් වෙන වෙලාව. ආත්මික ජීවිතේ ජය ගන්න වෙලාව. වචනේ හාස්කම ඔබගේ ජීවිතේ ඉටු වෙන්න යන වෙලාව. දැන් ඔබ ඉඩ දෙන්න. වචනේ තුල ඔබ වෙනස් වෙන්න ඕනි කියලා ඔබ තීරණයක් ගන්න. ඒ තීරණයක් ගන්න වෙලාවේදී වචන නිසා ස්තුති කියලා කුමාරී ආඥා කරන්න. ආමේන්. මේ කොටස් නැවත ගෙදර ගිහිල්ලා කියවන්න, මෙනෙහි කරන්න. එතකොට සුද්ධාත්මය තවත් ඔබට කතා කරයි. සොයන ඔබට ආශිර්වාද කරන සේක්වා. ජේසුස් පිටයි.